අපි ඉස්සර ගොඩක් දුක්කින්දා මේ මූදුර ඇල්ලත් එක්ක අපිට ජීවත්තේ නමාරුව ගම්මානේ පාරක් නෑ අන්ද ළමයිට ස්කෝලයන් විදන්න වැල්ලි වැහිල තින් කිලමිට එකකාම රක්කිතර ගේයත් තිබුන්න අපිට පැල්පතකේ පැල්පතත් අපේ හරි නෑ ඒ කැලවෙලා තිබ්බේ ඉතින් අපි ස්කෝලිග අපේ බයිසිකල රජය මැදිහත්වෙලා මෙවා ලබා දුන්නට රජයට ගොඩක් පින් ගොඩක් ස්තීතුවන්තේෙන හැම දෙනාටම තින් දැන් අපිට ලස්සන නිවසක්කම් වුණ අපිට ගොඩක් සතුටුයි අපිට දැන් හොඳට ජීවත්වෙන්න පුළුවන්.